අපිත් PVR එකේ වෙන්න නම්. මම කිව්වා. පළවෙනි. ඒක නම් පට්ට ගොන් කතාවක් කිව්වා. ඒක අමාරුයි නේ. දැන්ම අනුෂ්ක වෙන්න බෑනේ. අපි ටික කාලයක් ඉවසලා බලමු නේද? 10. අවුරුදුද? අවුරුදු 10ක්? එතකොට පිස්සු නාකි තුනක් කියලා තමයි දන්නේ. අපි තුන නාකි. නෑ ඉවසන්න වෙලාවක් දැන් එක එකයි. අපි හොඳටම නාකි තුනක්. තුනක් නැත්තම් අඩුම අටක්වත් ඉන්න ඔය. ඒ තරුණ තුනක් ඉන්නේ. දෙකේදී විතර පටන් ගන්න තිබ්බා. දෙක වසර විතර. අන්නක් තුනක්. එකපාර වෛරල් වෙන්නේ නෑ නේ. දැන් මේක දැම්මා කියලා බලන ඔක්කොම මිනිස්සු. නෑ නේ අපේ බලන්න විශේෂත්වයක් නෑ නේ. වෛරල් ගියොත් එහෙම මැංගුස්ලා වගේ අර ළමයි දෙන්නේ නෑ පින්සිපල් වගේ. රියාලත් කාලයක් තිස්සේ දාන්නේ නැති නේ බං. ඒක නෙමෙයිනේ මුලින්ම දාපු. මං දන්නේ නෑ හැබැයි හරියට. නෑ ඒ වුණාට අරක එක පාරට ගියානේ බං. මේක පාරට යන්නේ නෑ ඌ. කුණු හරප කියන වලහන් කී පාරක් ඉතින් ඒවට දාන්න පුළුවන් නේ ඉෆෙක්ට් එක. කියන්න නැතුව ඉඳහන්කෝ. නේ ඉතින් වෙනවා. අර ඉෆෙක්ට් එක දාන වෙලාව ඉතුරු වෙන්නේ අපිට. තව එකක් කර හැකි. Sorry, sorry. විනාඩි කීයක් දාන්නේ? තුනේවත්. තුනට වගේ දෙකක් කියලා පහක් කියලා. විනාඩි තුනේව දාමු හරියටම. අර ගානට කපන්න බැරි වෙන මැදි මැදි කපන්න වගේ. ඔව් ඔව් මැදි මැදි කපලා තුනට ෂෝට් කරමු. ඒක අතල් නෑ. තුන් විනාඩි තුන ගානේ ඔක්කොම. කන්නේ තවල් තුනට. තුනට කමු. තුනට කමු. අපි ආයෙත් තේ තුනක් බොමු. දැන් තුන ෆෝකස් කරන්න. ඔව් නම් තියෙන්නේ දෙකක්. අද අපිට ඕනි තේ තුනක්. දෙවෙනි එක තේ නෑ. අපිට තියෙන්නේ කෝප්ප තුන දෙකක්. ඒ තුනක් බොමු. දැන් දැන් දාන්න බැහැ ඒවා ඉතින්. ආ ඒක මම අර සීරියස් දැන් ගේන්න ඕනේ නෑ දැන් යන්න එපා. ඔව් දැන් නිදාගමු. තවත් මේක එඩිට් කරමු. ආ එඩිට් කරනවද? ඔව් කරමු මගේ ලැප් එකට දාලා ගමු. කරමි. අපි නිදි. එයා කරමි. අයියෝ අයියෝ එපා ඉතින් මේක වැඩක් පටන් ගත්තා නිදා ගන්න එපා. අර මෙහෙම වැඩක්. අර ප්ලෑන් එකක් නැතුව කරන වැඩ බලන් අපි දැන් අර ගෙදර ඉඳන් හිතාගෙන ආව නම් මෙහෙම කරනවා කියලා බෑ, බෑ. ජීවිතේට කරන්න. වෙන්න දේ මං කරන්නේ. බා. කවුද? මැංගුස්ලා යනවා. එහෙම කියන්නේ ඔයා මීන් කරන්නේ හයි හයි ගිහිල්ලා. හයි යන්නේ නැති අර. අර මේ මොකද්ද ඉබ්බා අහසේ පියාඹන. මම ආකාශ. වූ ගානවා. අර ඒවා නිකන් එන්නේ නෑ නේ බං. ඒවා පිස්සුද බං? හොඳට ඒවා දන්නේ නෑ ගන්න නෑ ගන්න නෑ. නෑ නෑ මැංගුස්ලා ආතල්. ඒ බ්ලොක් ඇන්ඩ් ඩිනෝ වල නම් කරන්නේ නැතුව ඉතින්. නෑ, ඒවා නැතුව. ඌ නම් එන්න වරු බං. උඹ පළවෙනි වීඩියෝ එකේ නම් එන්න ප්‍රොෆෙෂනල්. මේ බෙ කල පේනවා. මගේද? හඳුන් මෙච්චර වෙලා පේන්නේ නැති කිව්වේ නෑ. ඉවරද? ඉවර. 26 වෙනි විනාඩිය. පෙර මේ පෙර ඔක්කොම දැම්මනේ ඉතින් අපි නේ තව දාන්න දෙයක් නෑ නේ. ඔව් දැන් 26 තුනට බෙදුවත් එතන කන්ටැක්ට් නවයක්. තුනක් කියන එකේ තුයන්නටයි නයන්නටයි කයන්නටයි තේරුමක් නැද්ද? තුන එකෙන් තමයි අමාරු. තුයන්නෙන් ගමු. තුවක්. ඒ දැන් මේ ඔඩු වලින් නෑ වෙලා. මේ මෙයාගේ කන්ටෙන්ට් එක නේ ගෙනාවේ. බඩු තියලා කරමු මොකක් හරි. බඩු තුනක් ගෙනාවේ. ආ අන්න අරක් කරමු. අරක් කරමු. අපි කාමරේ අපි දෙන්නත් එක්ක දෙයක් හිතාගමු. හරිද? උඹ දෙයක් හිතනවා මං දෙයක් අපි ගිය කරේ බං මූ නැති. ඒක මේවට හරියන්නේ නෑ.